වීඩියෝ එකත් ඔයගොල්ලන් ගොඩක් කට්ටිය බලලා තිබ්බා. ඉතින් ඒ හැමෝටම ගොඩක් thank you. අද වීඩියෝ එක මට ස්පෙෂල්. මොකද මාස 10කට විතර පස්සේ මම අලුත් තැනකට මූව් වෙනවා. ඒක ඇවිල්ලා අපේ යුනි එකේ ස්ටුඩන්ට් ඩෝම්ස් වලට යන්නේ. මේක ව්ලොග් කරන්න නෙමෙයි හිටියේ. හැබැයි මට හිතුණා මම මේකත් ව්ලොග් එකක් කරොත් මටත් කවදා හරි දවසක මතක තියාගන්න පුළුවන් දෙයක් ඉතුරු වෙනවනේ. ඉතින් ඒ නිසා තමයි මම මේක ව්ලොග් එකක් කරන්න හිතුවේ. මම මේ මැද්දෙන් තමයි මේ වීඩියෝ එක පටන් ගන්නෙ. මොකද ගොඩක් ඒවා පැක් කරලා ඉවරයි. දැන් අන්තිම ටික තියෙන්නේ. ඉතින් බලාගෙන ඉන්න මොකද වෙන්නේ කියලා. ඔක්කොම ටික මේ විදිහට තමයි තියෙන්නේ. ඔයගොල්ලන්ට පේනවා ඇති. ගොඩක් ඒවා පැක් කරලා ඉවරයි. මෙතන ඔක්කොම ලගේජස් වලට දාලා තියෙන්නේ. දැන් අන්තිම ටික තමයි. දැන් වෙලාව රාත්‍රී 11යි 11 මාර පහු වෙලා. තාම අස් කරනවා. බඩු ගොඩක් තියෙනවා. මට මාර මහන්සි. මේ කේලි ගොඩක් තියෙනවා මන් දන්නේ නෑ. Let's see මොකද වෙන්නේ කියලා. හෙලෝ. දැන් වෙලාව පාන්දර දෙකහමාරයි. දැන් තමයි පැක් කරලා ඉවර වුණේ. ඒ ටික මගේ අලුත් තැනට අරගෙන යනවා. ඉතින් දිගටම බලාගෙන ඉන්න. The next morning. Oh, good morning. වෙලාව උදේ 9ට විතර. මං දැන් යන්න ඕනේ. කී එක ගන්න. කී එක අරගෙන රූම් එක සැනිටයිස් කරන්න ඕනේ. වැඩ ටිකක් තියෙනවා. Let's see මොකද වෙන්නේ කියලා. මේ තියෙන අපේ පෝස්ට් කෙල එක. එතන බිල්ඩින්ග්ස් හතරක් තියෙනවා. මගේ යාළුවෝ ඉන්නේ මේකේ, මං ඉන්නේ අරකේ. මං ගෙනාව සැනිටයිසර් කරන්න ටිෂුස්. එම්ම මගේ රූම් එක සැනිටයිස් කරගන්නවා. මට තියෙනවා පේපර් එකක් ෆිල් කරන්න. මේකේ ඔක්කොම දාන්න ඕනේ. හම්බුණාද නැද්ද කියලා. රූම් එක ඔක්කොම ක්ලීන් කරා. දැන් ඉතින් යන්න තමයි තියෙන්නේ. මෙයා පුරුද්දට වගේ ආයේ එයි ඈ. එහෙම එයි කඩාගෙන. හරි මහන්සි. මාර මහන්සි. දැන් ටැක්සි එකේ නැගලා බොටුවෙත යන ගමන් ඉන්නේ. මේ මනුස්සයාට තරහා ගියා. අපේ බඩු වැඩි හින්දා අපිට දුකයි ඇත්තටම. ගිහින් හම්බෙමු. අපි දැන් ඇතුළට යන්න යන්නේ. බඩු ගොඩක් තියෙනවා ඇත්තටම. මං යන්න ඕනේ අර බිල්ඩින් එකට. අරකට. ඔව්. ඉතින් අපේ බඩු ටික දැන් උඩට අදින්න ඕන මේ ටික. One eternity later. අපි බඩු වැද්දා උඩටම ෆ්ලෝර්ස් තුනක්. හෙලෝ, දැන් තමයි වැඩ ඉවර කරලා ගෙදර ආවේ. රූම් එකේ බඩු දාපු විදියට ඒ විදියටම තියෙනවා. දැන් මං හදන්නේ අද දවසෙන් කොහොම හරි කරලා මේ ටික අස් කරගන්න. Let's see. ඔක්කොම කෑම බඩු තියෙන මේකේ. මේක දැන් අස් කරන්න ඕනේ. ස්පේස් ටිකයි තියෙන්නේ. කලින් වගේ නෑ. But manage කරමු. දැන් මං ඕන නැති ටික එක ලගේජ් එකකට දාලා අයින් කරලා තියන්න තමයි යන්නේ. The next morning. Hello, good morning. දැන් වෙලාව උදේ 10ට විතර ඇති. මං හොඳට නිදාගත්තා. මං හිතුවා ටක් ගාලා රූම් එකේ ඉතුරු ටික අස් කරනවා කියලා. මේ ටික තාම මෙහෙමම තමයි තියෙන්නේ. මේ මගේ ඇඳුම් ඔක්කොම ටික. ඉතින් මං හැදුවා කිරිබත්. ඊට පස්සේ මං ආවා ගෙදරට ඕන පොඩි පොඩි බඩු වගයක් ගන්න. ඒ ටිකත් අරගෙන මං ආයි යනවා ගෙදර. හයි! ඔන්න ඔහොම තමයි මං මගේ අලුත් තැනට ආවේ. මං හිතනවා ඔයගොල්ලන් මේ වීඩියෝ එකත් එන්ජොයි කරන්න ඇති කියලා. තවත් ලස්සන වීඩියෝස් ටිකක් තියෙනවා ගේන්න. ඒ ටික එඩිට් කරන්න ඕනේ. ඉතින් ඒ ටික එඩිට් කරන ගමන් ඉන්නේ. ඒ ටිකත් ඉක්මනට අරගෙන එන්නම්. ඒ වගේම දිගටම එකතු වෙලා හිටියට ඔයගොල්ලන්ට ගොඩාක් thank you. ඒ වගේම subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරන්න. තවත් මේ වගේ ලස්සන වීඩියෝ එකකින් හම්බ වෙනකන් ඔයගොල්ලන් සතුටින් පරිස්සමින් ඉන්න. ගිහින් එන්නම්. බයි බයි.